අද අපි හදන්න යන්නේ රසම රස පහසුවෙන් හදන්න පුළුවන් ෆෘට් සැලඩ් එකක්. ඉතින් ඔයාලා කැමති විදිය පළතුරු මේකට ඇඩ් කරගන්න පුළුවන්. මම මෙතනදි ගන්නවා දොඩම්, ඇපල්, මිදි, අන්නාසි, කොමඩු, හොඳට ඉදුණු කෙසෙල්, ඒ වගේම වියලි මිදි. මුලින්ම මේ විදියට අන්නාසි ගෙඩි අරගෙන හොඳින් පිරිසිදු කරලා පුංචි කෑලි වලට කපා ගන්න. අනිත් පළතුරුත් හොඳින් පිරිසිදු කරලා පුංචි කෑලි වලට කපා ගන්න. මේවා එකම සයිස් එකකට කපා ගන්න බලන්න. මොකද එතකොට අපේ සැලඩ් එක ගොඩක් ලස්සනයි සහ පිළිවෙලයි. ඊට පස්සේ බෝල් එකක් අරගෙන අපි මේකට ඇඩ් කරනවා අන්නාසි, ඇපල්, මිදි, කොමඩු, ගස් ලබු, කෙසෙල්, දොඩම්, ඒ වගේම වියලි මිදි මේ විදියට දාගන්න ඕනේ. ඒකට දෙහි යුෂ ටිකක් සහ අවශ්‍ය නම් මී පැණි ටිකක් දාගෙන මේ විදිහට අපි මේක මික්ස් කරගන්නවා. ඔයාලට මෙතනදී මිල්ක් මේඩ් උනත් දාගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී පළතුරු පොඩි නොවන විදිහට මික්ස් කරගන්න. ඉතින් ඔයාලට මේක බෝල් එකේම නැත්තම් මේ විදිහට කප් එකකට දාලා අවශ්‍ය නම් අයිස්ක්‍රීම් ටිකක් ඇඩ් කරගෙන සර්ව් කරන්න පුළුවන්.